කවුරු හරි ඇහුවොත් ඔයාගෙන් ඔයාගේ ඔෆිස් එකේ විස්තර ඉංග්‍රීසියෙන් ඔයාට පුළුවන් ද උත්තර දෙන්න? මං කියන්නේ ඔයාගේ ඔෆිස් එක ඔයාට කියන්න ඕනේ පරණ තාලේ ඔෆිස් එකක් කියලා. එහෙම නැත්නම් ඔයාගේ ඔෆිස් එක අලුත්ම මොඩර්න් ඔෆිස් එකක් කියලා ඔයාට කියන්න ඕනේ. ඔෆිස් එකේ තියෙන දේවල් ගැන ඔයාට කියන්න ඕනේ. එහෙම නැත්නම් ඔෆිස් එකේ ස්ටාෆ් එක ගැන ඔයාට කතා කරන්න සිද්ධ වෙනවා. මේ වගේ දෙයක් ඉංග්‍රීසියෙන් කියන්න වුණොත් ඒකට අපි මුහුණ දෙන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගමු. සමහර වෙලාවට ලොකු ඉංග්‍රීසි වාක්‍ය හදන්න මුලින් අපිට පුංචි ඉංග්‍රීසි වාක්‍ය දැනගන්න වෙනවා. නිකමට හිතන්නකෝ ඔයාට කියන්න ඕනේ මගේ ඔෆිස් එක මොඩර්න් ඔෆිස් එකක් නිසා මම හරි ආසයි එකේ වැඩ කරන්න කියලා. මෙන්න මේක ඉංග්‍රීසියෙන් කියද්දී මේ සම්පූර්ණ වාක්‍යම ඉංග්‍රීසියෙන් හිතුවොත් ඔයාට එකපාරටම හිතයි අනේ මට මේ එක වචනයක්වත් කියාගන්න බෑනේ කියලා. අන්න ඒකට හේතුව තමයි අර මුලින් කියන්න ඕනේ කොටස අපිට එකපාරටම මතක් වෙන්නේ නැති එක. අන්න ඒ වගේ පුංචි සරල වාක්‍ය ටිකක් අපි අද ඉංග්‍රීසියෙන් ඉගෙන ගමු. මේ ටික ඔයාලා හොඳට කටපාඩම් කරලා තියාගත්තොත් මේ වාක්‍ය වලට තවත් වාක්‍ය එකතු කරලා ඔයාලට පුළුවන් දීර්ඝ වාක්‍ය නිර්මාණය කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අද අන්තිම වෙනකම් බැලුවොත් මම අහන ප්‍රශ්නෙට උත්තර දීලා ඔයාලට පුළුවන් වටිනා පෙන් ඩ්‍රයිව් එකක් දිනා ගන්නත්. හරි, අපි පටන් ගමු අපේ වාක්‍ය ටික. මුලින්ම අපිට ඉගෙන ගන්න සිද්ධ වෙනවා අපි අපේ ඔෆිස් එකේ නම කියන්නේ කොහොමද කියලා. my office is කියලා සාම්ප්‍රදායික විදියට ඔයාට ඔයාගේ ඔෆිස් එකේ නම කියන්න පුළුවන්. එහෙම නැත්නම් I work at කියලා ඔයාගේ ඔෆිස් එකේ නම කියන්නත් පුළුවන්. මම නම් කැමති මේ දෙවෙනි ක්‍රමයට. I work at කියලා ඔයාගේ ඔෆිස් එකේ නම ඔයාට කියන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ ඔයා කියනවා it's a modern office. modern office කියලා කිව්වොත් ඒක අලුත් තාලේ ඔෆිස් එකක් කියලා කියන්නේ අපි. අන්න ඒ අර්ථය. එහෙම නැත්නම් ඔයාට කියන්න ඕනේ ඒක හරි පරණ ඔෆිස් එකක් කියලා. It's an old fashioned office කියලා ඔයාට එතනදි කියන්න පුළුවන්. ඔන්න ඊළඟ එක. My office has office cubicles. මොනවද මේ office cubicles කියලා කියන්නේ? ඔයාලා දන්නවා සමහර ඔෆිස් වල පුංචි රූම් වගේ කොටස් බෙදලා තියෙනවා. එක රූම් එකක එක්කෙනෙක් වගේ වැඩ කරනවා. ඇත්තටම රූම්ස් නෙමෙයි මේවා. තනිකර ලොකු ඒරියා එකක් කොටස් විදිහට බෙදලා වෙන් කරලා තියෙනවා. මෙන්න මේ පුංචි කොටස් වලට අපි කියනවා office cubicles කියලා. I have my own office room. ඒ කියන්නේ මට මගේ තනිවම තියෙන office room එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාටම අයිති office room එකක් වෙනම තියෙනවා. ඕකම අපිට කියන්න පුළුවන් I have my personal office room. දැන් බලන්න මේ දෙවෙනි වාක්‍යය හරි ලස්සනයි පළවෙනි එකට වඩා. I have my personal office room. ඔන්න ඊළඟට ඔයාට කියන්න ඕනේ මගේ ඔෆිස් එක ගොඩක් පුංචි එහෙම නැත්නම් ගොඩක් ලොකුයි කියලා. My office is too small කියලා කිව්වොත් ගොඩක් පුංචි මගේ ඔෆිස් එක. My office is too large කිව්වොත් මගේ ඔෆිස් එක ගොඩක් ලොකුයි. දැන් මේ too large කියන එක වෙනුවට ගොඩක් අය big කියලා භාවිතා කරනවා. හැබැයි big කියන වචනේ මෙතනදී භාවිතා කරන්න බෑ. too large කියලා තමයි භාවිතා කරන්න ඕනේ. ඒකට හේතුව ඔයාලට දැනගන්න ඕනේ නම් මම big versus large කියලා වෙනම පාඩමක් කරලා තියෙනවා අපේ YouTube channel එකේ පාඩම තියෙනවා. ඒක බැලුවත් ඔයාලට අවබෝධ වෙයි ඇයි මෙතනට big කියන වචනය භාවිතා කරන්නේ නැතුව large කියන වචනය භාවිතා කරන්නේ කියලා. Our company has a conference room. අපේ ඔෆිස් එකට තියෙනවා conference room එකක්. දැන් මෙතනදී අව ඔෆිස් කියලා භාවිතා කරන්නේ නැතුව මම අව කම්පැනි කියලා භාවිතා කරා. ඒකත් නිවැරදි ක්‍රමයක්. හැම වෙලේම my office අව ඔෆිස් කියලා අපි භාවිතා කරන්න ඕනේ නැහැ. ඊළඟට our company has a IT room, staff room මෙන්න මේ විදිහට ඕනෙම තියෙන ස්ථානයක් ගැන අපිට කතා කරන්න පුළුවන්. ඔන්න ඊළඟට විශේෂිත වුණ එකක්. ඔයාලගේ ඔෆිස් එකට තියෙනවා නම් වෙනම ඇඳුමක්, නිල ඇඳුමක් ඔයාට එතනදි කියන්න පුළුවන්. Our company has a dress code කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ අපේ කම්පැනි එකට වෙනම නිල ඇඳුමක් තියෙනවා කියන අර්ථය. ඊළඟට our company has a tight security system.
දැන් සමහර ඔෆිස් වල ඔයාලා දැකලා තියෙනවා රූම් එකෙන් රූම් එකට CCTV දාලා තියෙනවා. ඊළඟට ආරක්ෂක ක්‍රමවේදයන් හරි තදට තියෙනවා. මේ වගේ අවස්ථාවක security system එක හරි බලවත් කියලා කියන්නේ කොහොමද ඔයාලගේ ඔෆිස් එකේ our company has a tight security system. එහෙම නැත්නම් my office has a tight security system කියලා ඔයාලට කියන්න පුළුවන්. ඔන්න ඉතින් මේ වගේ පුංචි වාක්‍ය ටිකක් කටපාඩම් කරගත්තොත් මේවට එකතු කරලා තව වාක්‍ය ඔයාලට පුළුවන් අලුත් වාක්‍ය නිර්මාණය කරගන්න. දැන් ඔන්න මම කලින් කිව්ව විදියට මගේ ප්‍රශ්නය ඉදිරිපත් කරන්නයි යන්නේ. ඊට කලින් මම කියන්නම් ඔයාලා කොහොමද මේ ප්‍රශ්නෙට උත්තරය කමෙන්ට් එකකින් අපිට ඉදිරිපත් කරන්න කියලා. viral beam learn English in Sinhala මෙහෙම ටයිප් කරලා ස්පේස් එකක් තියලා මම මේ අහන ප්‍රශ්නෙට උත්තරය අපිට කමෙන්ට් එකකින් ඉදිරිපත් කරන්න. නිවැරදි පිළිතුර ලබා දුන්න ජයග්‍රාහකයෙකුට අපි විසින් ලබා දෙනවා වටිනා පෙන් ඩ්‍රයිව් එකක්. ඉතින් ඒ වගේම ඔයාලා මතක තියාගන්න ඔයාලගේ එක Gmail account එකකින් ඔයාලට ඉදිරිපත් කරන්න පුළුවන් එක පිළිතුරක් පමණයි. ඒ කියන්නේ එක් Gmail account එකකින් එක් අවස්ථාවක් පමණයි ඔබට හිමි වෙන්නේ. ඔන්න මම මගේ ප්‍රශ්නය ඉදිරිපත් කරන්නයි දැන් යන්නේ. මගේ ඔෆිස් රූම් එක හරිම විශාලයි. කොහොමද අපි මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔන්න ඔයාලට පුළුවන් මේකට උත්තරය අර මම කලින් කිව්ව විදිහට කමෙන්ට් එකකින් අපිට ඉදිරිපත් කරන්න.